සල්ලි කෝ කියලා අහන්න එපා. මේ තියෙන සල්ලි ටික තමා ගයිස්. මෙතන ඉන්නවා ගයිස් මං ආසාවෙන්ම හදන කලෙක්ෂන් එක. ඔස්කලා වර්ග දෙකක් ඉන්නවා. තව උඩ එක්ලිටියරි කෙනෙක් ඉන්නවා. තව මෙතන ටයිගර් ෂවල් නෝස් හයිබ්‍රිඩ් එක්කෙනෙක් ඉන්නවා ගයිස්. තව මෙතන ඉන්නවා අපේ අනිත් කලෙක්ෂන් එක. මේකත් හොඳ ලොකු කලෙක්ෂන් එකක්. තව ගෝල්ඩන් කෝබ්‍රා කෙනෙකුයි තව ඉන්නවා ගයිස් වයිට් ස්පොට් කෙනෙකුයි. ඒ සෙට් එක විතරක් පෙන්නුවත් ඇති ගයිස්. මෙන්න ඉතින් මගේ වත්තම. සල්ලි කෝ කියලා අහන්න එපා. මේ තියෙන සල්ලි ටික තමා ගයිස්. මෙතන ඉන්නවා ගයිස් මං ආසාවෙන්ම හදන කලෙක්ෂන් එක. ඔස්කලා වර්ග දෙකක් ඉන්නවා. තව උඩ එක්ලිටියරි කෙනෙක් ඉන්නවා. තව මෙතන ටයිගර් ෂවල් නෝස් හයිබ්‍රිඩ් එක්කෙනෙක් ඉන්නවා ගයිස්. තව මෙතන ඉන්නවා අපේ අනිත් කලෙක්ෂන් එක. මේකත් හොඳ ලොකු කලෙක්ෂන් එකක්. තව ගෝල්ඩන් කෝබ්‍රා කෙනෙකුයි තව ඉන්නවා ගයිස් වයිට් ස්පොට් කෙනෙකුයි. ඒ සෙට් එක විතරක් පෙන්නුවත් ඇති ගයිස්. මෙන්න ඉතින් මගේ වත්තම. කවුරු හරි මට හිඟන්නෙක් කිව්වොත් උගේ කනට ගහලා මම මේක තමයි පෙන්වන්නේ ගයිස්. මෙතන ඉන්නවා ගයිස් ගොඩක් වටින කලෙක්ෂන් එක. ඉතින් මෙතන ඉන්න එක්කනා ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති ටයිගර් ෂවල් නෝස් කෙනෙක්. මෙතන ඉන්නවා ගයිස් ලොකු කලෙක්ෂන් එක, ලොකු ගානක කලෙක්ෂන් එකක් ගයිස්. කවුරු හරි මං හිඟන්නෙක් කියලා කිව්වොත් උට කනට ගහලා පෙන්වන්න තියෙන මේ ටික ගයිස්. මේ තමා ටයිගර් ෂවල් නෝස්.